ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ තවත් ගොඩක් රසවත් කෑමක් ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකකින් ගොඩක් රසට ලේසියෙන් අපිට මේක හදාගන්න පුළුවන්. රුපියල් 100ක් වගේ ගොඩක් අඩු මුදලක් තමයි යන්නේ. එහෙනම් අපි බලමු රසට ලේසියෙන් මේක හදාගන්න කොහොමද කියලා. අපිට මේකට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ සීනි, වතුර සහ කෝන් පිටි. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික විදිහට ලෑස්ති කරගත්තන් පස්සේ අපේ සීනි සිරප් එක මේ විදිහට මුලින්ම හදා ගන්න ඕන. මම ඒකට මේ විදිහට භාජනයක් රත් කරලා ඒකට අපේ සීනි ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ වතුර මේ විදිහට දා ගන්නවා. මේ වතුර ගන්න ඕන ප්‍රමාණයවල මම කලින් කිව්වා වගේ වීඩියෝ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහටම අරගන්න. වතුර ටිකක් දාගත්තන් පස්සේ අපි සීනි ටික මේ විදිහට හොඳින් දී කර ගන්න ඕන. මේ වෙලාවදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. මේ විදිහට සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් දී කරගන්න. සීනි ටික ඔක්කොම හොඳට දී වුණාන් පස්සේ හැන්ද මේකෙන් අයින් කරගෙන මේ ටික හොඳින් රත් කරගන්න ඕන. දැන් ඔයාලට පේනවා බුබුලු වෙන්න මේක හොඳට රත් වෙලා තියෙනවා. මෙන්න මේ ගානට එනකම් විනාඩි 5ක් 10ක් විතර මේ ටික හොඳින් රත් කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහට හැන්දක් අරගෙන උඩින් ඉඳලා දාලා බලන්න. උඩින් ඉඳලා වැටෙනකොට තෙල් එකක් වැටෙනවා වගේ වැටෙනවා නම් මේක ගානට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ලිප නිවලා මේක පැත්තකින් අරන් තියාගන්න. සීනි සිරප් එක නිවෙන්න පැත්තකින් තියලා මම මේ විදිහට තාච්චියට අපේ කෝන් පිටි ටික දාගන්නවා. ඊට පස්සේ වතුර ටිකක් දාගෙන අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ආයෙත් කියනවා යාළුවනේ මම මේ දීලා තියෙන ප්‍රමාණයෙන්ගෙම මේව අරගන්න. නැත්නම් ඔයාලට හරියට මේක හදාගන්න බැරි වෙනවා. කෝන් ෆ්ලවර් සහ වතුර එකතු කරගත්තන් පස්සේ අපි මේ ටික අඩු ගින්දරේ මේ විදිහට හොඳින් හැඳිගා ගන්න ඕන. ඔයාලට මතක ඇති අපි කිරි ටොපි හදද්දි ඒ වගේම දුදල් හදද්දි මේ විදිහටම හැඳි ගෑවා. ඔයා මේ වීඩියෝ දෙක බැලුවේ නැත්නම් වීඩියෝ දෙකේ ලින්ක් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ දෙක බලන්න පුළුවන්. දැන් මේ තියෙන විනාඩි 10කට විතර පස්සේ ඔයාලට පේන දැන් ඝනකම ටිකක් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේක හැඳි ගන්නකොට නිතර ගින්දර අඩු වැඩි කරන්න යන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට වඩා පොඩ්ඩක් අඩුවෙන් තියාගෙන දිගටම හැඳි ගන්න. දැන් මේ තියෙන විනාඩි 15කට විතර පස්සේ යාළුවනේ මේ වෙලාවේදී අපි හදාගත්ත සීනි සිරප් එකෙන් ටිකක් මම මේකට එකතු කරගන්නවා. ඔක්කොම එකපාරට දාගන්න යන්න එපා යාළුවනේ. මේ විදිහට ටික ටික එකතු කරගන්න. එකතු කරගත්ත සීනි ටික මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ තමයි ඊටු ටික අපි එකතු කරගන්න ඕන. නැත්නම් මේක නිකන් ආචාරු වගේ වෙනවා. මේක ගොඩක් දුරට මස්කට් වලට සමානයි යාළුවනේ. හැබැයි අපි මස්කට් හදනකොට ඒකට ගීතල් එහෙම නැත්නම් බටර් එකතු කරගන්නවා. ඒ දෙකම නොදා තමයි අපි මේක හදාගන්නේ. ඒ වගේම තමයි සීනි ටික මේ විදිහට දාන ගමන් රෝස් වෝටර් ටිකත් එකතු කරගන්න. දාගන්න ඕන ප්‍රමාණවල මම වීඩියෝ පල්ලෙන් දාලා තියෙනවා. සීනි සිරප් ඔක්කොම ටික දැන් මම මේකට දාගෙන තින්නේ. ඔයාලා ගාව තියෙනවා නම් මේ වෙලාවේදී වැනිලා ටිකත් එකතු කරගන්න. එකතු කරගෙන ආයෙත් මේ විදිහට හොඳින් හැඳිගා ගන්න. විනාඩි 20ක් විතර මේක හොඳින් හැඳිගාගෙන ඉවර වෙලා මම මේකට මේ විදිහට ෆුඩ් කලරින් එකතු කරගන්නවා. ඔයාලට කැමති පාටක් මේ වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආතල් කිචන් channel එකේ මේ වගේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ආතල් කිචන් channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් දැනගෙනම යන්න. දැන් මේ තියෙන යාළුවනේ විනාඩි 30කට විතර පස්සේ මේකට non stick භාජනයක් තියෙනවා නම් ගොඩක් ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. මේ තියෙන විනාඩි 40කට විතර පස්සේ යාළුවනේ දැන් මේක ලිපෙන් අයින් කරන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේක හොඳට ඝනකම වෙලා තියෙනවා. මේ විදිහට කලවම් කරද්දී ඔක්කොම එක ගුලියට කලවම් වෙනවා නම් මේක ගානට ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ විදිහට මැදින් ඉරක් ඇඳලා බලන්න. මේ දෙක ලඟ වෙන ටික වෙලාවක් යනවා නම් මේක නියම පදවට ඇවිල්ලා තියෙන්නේ. මේ ගානට ආවන් පස්සේ මේක ලිපෙන් අයින් කරගන්න. මේක ලිපෙන් අයින් කරගෙන බටර් ගාගත්ත භාජනයකට මම මේක දාගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් මේකට තෙල් කඩදාසි පාවිච්චි කරන්න පුළුවන්. ට්‍රේ එකට මේ ටික දාගත්තන් පස්සේ මේ විදිහට හොඳින් තුනී කරගන්න. තුනී කරලා පැය භාගයක් විතර හොඳින් නිවෙන පැත්තකින් අරන් තියන්න. ඊට පස්සේ මම මේ විදිහට බෝඩ් එකක් උඩින් කෝන් ෆ්ලවර් දාගෙන මේක මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ මේක ටිකක් ලස්සන වෙන්න වටේ කපලා අයින් කරගන්නවා. මේක ට්‍රේ එකට දාගත්තන් පස්සේ පැය භාගයක් විතර පැත්තකින් අරන් තියන්න යාළුවනේ. මේක හොඳින් නිවෙනකොට තමයි හොඳට සෙට් වෙන්නේ. මේ විදිහට වටේ කපලා අයින් කරගත්තන් පස්සේ කෑලි වලට කපා ගන්නවා. ඔයාලට කැමති හැඩයකට කැමති විදියකට කැමති ප්‍රමාණයකින් මේක කපා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ටික හදන්න රුපියල් 100ක් වගේ ප්‍රමාණයක් තමයි යාළුවනේ ගියේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ප්‍රමාණයන් අඩු වැඩි කරගෙන ඔයාලට කැමති ප්‍රමාණයකින් මේක හදා ගන්න පුළුවන්. කෑලි ටික කපාගෙන ඉවරුනන් පස්සේ ආයෙත් මේ විදිහට කෝන් ෆ්ලවර් තවර ගන්නවා. ඔයාලට කැමති නම් විතරක් එක කරගන්න පුළුවන්. ඔරිජිනල් රෙසිපි එකේ කෝන් ෆ්ලවර් වලට අමතරව මේකට අයිසින් සුගර් එකතු කරගන්නවා. මම මේ වෙලාව දේවේ දාගත්තේ නැහැ. ඔයාලට කැමති නම් එකක් දාගන්න පුළුවන්. හැම පැත්තකම මේ ටික මේ විදිහට හොඳින් තවර ගන්න.
එහෙනම් යාළුවනේ ඔයාලත් මේක අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් රසයි. ඒ වගේම ගොඩක් අඩු මුදලකින් හදාගන්නත් පුළුවන්. ලෝකුම් කියලා තමයි මේ රෙසිපි එකට කියන්නේ. ඉතින් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි දීපීටයි පරිස්සමින් ඉන්න මං ගියා.